Hello guys. ඔගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ අපේ Tech Trail වලින් ගේන Introduction to Backend Development with Spring Boot කියන series එකේ 4 වෙනි එපිසෝඩ් එක. එහෙමත් නැත්නම් Introduction to Spring Initializer කියන වීඩියෝ එකත් එක්ක. එතකොට මේකදී අපි අද කතා කරන්න යන්නේ Spring Initializer කියන්නේ මොකක්ද? සහ අපි කතා කරනවා start.spring.io කියලා වෙබ්සයිට් එකක් ගැන සහ අපි කොහොමද Spring Boot ප්‍රොජෙක්ට් එකක් සෙටප් කරගන්න අපි IDE එක භාවිත කරලා. ඔන්න ඔය කියන කරුණු ටික තමයි අපි මේ 4 වෙනි එපිසෝඩ් එකේදී කතා කරන්නේ. එතකොට මේ වීඩියෝ එක සහ මෙතනින් ඉස්සරහට එන වීඩියෝස් අත් කලින් වීඩියෝ එකේ කිව්වා වගේම ටිකක් ප්‍රැක්ටිකල් පැත්තට බර ඒවා. එහෙනම් ටෙක් ට්‍රයල් එකත් එක්ක ඔයගොල්ලන්ගේ ස්ප්‍රින්ග් බූට් ජර්නි එක දැන් ඉඳලා පටන් ගමු. හරි. දැන් අපි මුලින්ම බලන්න යන්නේ start.spring.io කියන වෙබ්සයිට් එක යූස් කරලා කොහොමද අපි මුලින්ම Spring Boot project එක setup කරගන්නේ කියලා. එතකොට ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ web browser එක පාවිච්චි කරලා type කරන්න ඕනි start.spring.io කියන එක. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ interface එකක් එයි. එතකොට මේකේ තියෙන වාසිය තමයි ඔයගොල්ලන්ට Spring Boot project එක manually step by step මේ ඔයගොල්ලන්ට configure කරන්න දෙයක් නැහැ. ඒක initial ඒ කියන්නේ default ඔක්කොම configurations ටික මෙන්න මේ Spring Initializer එකෙන් කරනවා. එතකොට ඔයගොල්ලන්ට ලේසියෙන්ම ඔයගොල්ලන්ගේ Spring Boot project එකේ coding වැඩ ටික කරගෙන යන්න පුළුවන්. එතකොට අපි බලමු මේකේ මුලින්ම අපි තෝරන්න ඕනේ මේ project කියන එකේ මේ one කියන එක තෝරන්න. එතකොට ඔයගොල්ලන්ගේ preferred language එක දැන් මේ course එකෙත් කරන්නේ Java. ඒ නිසා ඔයගොල්ලෝ ඒක follow කරගෙන යද්දී මේකේ Java කියන එක තෝරගන්න. ඔයගොල්ලෝ කැමති Spring Boot version එක තෝරගන්න. මම තෝරගන්නේ මෙතන 3.1.8 කියන එක. ඊට පස්සේ මෙතනට ඔයගොල්ලෝ unique URL එකක් දාන්න. ඒ කියන්නේ මේ මෙතනට දාද්දී ඔයගොල්ලෝ දාන්න ඕනේ URL එක අනිත් පැත්තට. දැන් සාමාන්‍යයෙන් නම් කියන්නේ example.com. එතකොට මේක පටන් ගන්නේ com.example. දැන් ඒතර මම මෙතන use කරනවා com.techtrail.sp course. හරි. එතකොට මේ artifact එකට දෙන එකයි name එකට දෙන එකයි දෙකම සමානයි. මම දෙනවා මේකට test කියලා දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති description එකක් add කරගන්න. ඊට පස්සේ මෙතන යට package name එක ඔයා දීපු විදිහට generate වෙලා ඇති auto. ඊට පස්සේ මේ packaging type එක මේ තියෙන විදිහටම තියෙන Java. ඊට පස්සේ ඔයාලට කැමති ඔයාලා install කරපු ඉස්සෙල්ලා කියපු විදිහට Java version එක තෝරගන්න. ඊළඟට වැදගත්ම දේ තමයි අපි dependencies ගැන ඉස්සෙල්ලා videos වල කතා කරා. dependencies කියන්නේ ඔයාලගේ project එකට depend වෙන තව එක modules. එතකොට මෙන්න මේවා අපිට add කරගන්න පුළුවන් මෙතනින්. එතකොට ඔයගොල්ලෝ මෙතනින් add කරගන්න web කියන එක ඒකේ තියෙනවා web development වලට අදාළ වෙන දේවල් කිහිපයක එකතුවක්. එතකොට ඒක add කරගත්තට පස්සේ ඔයගොල්ලන්ගේ Spring Boot project එකට හැකියාව ලැබෙනවා මෙන්න මේ web development වලට අදාළ දේවල් කරන්න tools ගොඩක් මේකේ තියෙනවා. එතකොට ඒවයි පහසුකම් සැලසෙනවා web කියන එක add කරා. ඊට පස්සේ තව add කරන්න ඕන එකක් තමයි lombok කියන්නේ. දැන්ටමත් ඔයගොල්ලෝ දන්නවා ඇති Java වල එහෙම getter setters එහෙම අපි type කරන්න ඕනේ වෙනම. ඊට පස්සේ constructors වෙනම type කරන්න ඕනේ. එතකොට අන්න ඒවා වෙනුවට අපිට ඒ දේවල්ම ලේසියෙන් කරන්න පුළුවන් annotations use කරලා මෙන්න මේ lombok කියන library එක add කරාම. දැනට ඔය annotations ඔය කතන්දර තේරෙන්නේ නැතුව ලොකුවට හිතන්න එපා. lombok දාගන්නේ අපි එතකොට අර කියන getter setters constructors ඔය වගේ දේවල් අපි හැමතිස්සෙම එකම දේවල් ටිකනේ උතන කරන්නේ. getter setter set කරද්දී constructor set කරද්දී තව එක දේවල් තියෙනවා. ඒව කරද්දී එකම දේවල් වගේ නෙවෙන්නේ. අන්න ඒවා අඩු කළා ඒව වෙනුවට annotations භාවිතා කරන්න පහසුකමක් සැලසෙනවා මෙන්න මේ lombok කියන dependency එක add කරාට පස්සේ. අපි බලමු ඒව මොනවද කියලා ඉස්සරහට. දැන්ට මෙන්න මේ dependency දෙක add කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ use කරන්නේ MySQL නම් ඒකට අදාළව මේකේ තියෙනවා අදාළ driver එක. ඊට පස්සේ එහෙම නැත්නම් MongoDB නම් ඒකට අදාළ මේක තියෙනවා. ඒකට ඔයගොල්ලෝ කැමති එක add කරගන්න. දැනට මම MySQL driver එක add කරගන්න. එතකොට ඔන්න ඔය තුන තමයි initial setup එකේදී ඕනි වෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඕන නම් මේ project එකේ setup එක කොහොමද දැන් මේ ඔයගොල්ලෝ add කරපුවත් එක්ක කොහොමද දැන් තියෙන තත්ත්වය බලන්න නම් මෙන්න මේ explore කියන බටන් එක ඔබන්න පුළුවන්. මේ තියෙන ඔයාගේ project එක. මේකෙන් බලා ගන්න පුළුවන් ඔයාගේ project එකට මොනවද add වෙලා තියෙන්නේ. ඔය දේවල් බලා ගන්න පුළුවන්. right. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ එහෙම බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් තව dependencies මෙතනින් add කරගන්න පුළුවන්. ඒ ටික තමයි මේ initial configuration එකේදී තියෙන්නේ. ඊළඟට ඔයගලන්ට ලේසියෙන්ම මේ generate කියන බටන් එක click කරලා ඔයාලට ඒ අදාළ
ප්‍රොජෙක්ට් එක සිස්ටම් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලේසියෙන්ම. දැන් අපි ඊළඟට යන් ID එකට එකට ගිහිල්ලා බලමු කොහොමද ඒ ඩවුන්ලෝඩ් කරගත්තු setup එක අපි හරියට ID එකයි රන් කරන්න කියලා. හරි, මේ තියෙන්නේ අපි ඉස්සෙල්ලා ඩවුන්ලෝඩ් කරගත්තු zip file එක. එතකොට ඔයගොල්ලෝ මුලින්ම මේක ID එකේ රන් කරන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මේක extract කරගන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට ඒකට WinRAR වගේ tool එකක් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් Windows වගේ operating system එකක් නම් ඔයාලට ඒක දීලා තියෙන option එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මෙහෙම extract කරගන්නවා. extract කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම extract වෙච්ච folder එක පෙන්නයි. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ID එක open කරගන්න. මම recommend කරපු විදිහට IntelliJ මේව කරගත්තා නම් මේ steps follow කරන්න පුළුවන්. ඊට පස්සේ open කියන button එක click කරලා ඔයාලට තෝරගන්න ඕනි මේක කොහෙද තියෙන්නේ කියලා. දැන් මම මේක desktop එකේ දාලා තියෙන නිසා මම desktop එකේ ඒක තියෙන තැනින් තෝරගන්නවා. මේ ID එක දැන්ට අඳුරගෙන තියෙන්නේ මේක මේ જાති project එකක් කියලා. ඒකයි මේ icon එක පෙන්වන්නේ. ඊට පස්සේ අපි එකෙන් okay කියලා click කරමු. ඊට පස්සේ trust project කියලා click කරන්න ඕනි. right, ඊට පස්සේ ටික වෙලාවක් යනවා. ඊට පස්සේ ඔයගලන්ට මේ project එක open වෙයි. ඊට පස්සේ යම්කිසි වෙලාවක් ඒ සම්පූර්ණයෙන් අදාළ configurations ටික වෙන්න, dependencies resolve කරන්න, ඔය වගේ දේවල් වෙන්න. ඒ ඔක්කොම ඉවර වුණාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට ඔයගලන්ගේ Spring Boot project එක බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඔයාලට මේ project එකත් එක්ක මෙතනින් එහාට code කරගෙන යන්න පුළුවන් ලේසියෙන්ම. ඒ වගේම ඔයගලන්ට මේ project එක හොඳට බැලුවොත් පෙනේ මෙතන තියෙනවා pom.xml කියලා එකක්. එතනින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අර අපේ Spring Initializer එකේ එහෙම නැත්නම් ඔයගොල්ලෝ start.spring.io කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා අපි add කරපු dependencies මෙන්න මෙතන තියෙනවා dependency කියලා මෙහෙම XML ෆයිල් එකක. එතකොට මේ dependency කියලා මෙහෙම tags තියෙනවා. ඒ වාස්සේ ඔයාලගේ add කරගත්තු මෙතන තියෙනවා MySQL connector එක තියෙනවා අපි add කරගත්තු logbook කියන එක තියෙනවා. ඒ වගේම Spring Starter test එක තියෙනවා. මේක අපි add කරේ නැහැ. නමුත් default add වෙනවා testing purposes වලට. ඊට පස්සේ අපි add කරගත්තු Spring Boot Starter web මේක තියෙනවා. එතකොට ඔන්න ඔය වගේ අපි add කරගත්තු dependencies ටික බලන්න පුළුවන් සහ ඕගලන්ට පස්සේ කාලෙක මෙන්න මේ ෆයිල් එකට manually ඕගලන්ට dependencies add කිරීමේ හැකියාවකුත් තියෙනවා. එතකොට ඕගොල්ලන්ට Spring Initializer එක එහෙම නැත්නම් start.spring.io කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා අපේ project එකේ initial configurations ටික කරලා ඕගොල්ලෝ dependencies ටික add කරගෙන සාර්ථක project එක download කරලා ඒ ෆයිල් එක extract කරලා ID එකට open කරලා ඊට පස්සේ ඕගොල්ලෝ මේ pom.xml කියන ෆයිල් එක හොයාගත්තා නම් දැනට මේ level එකේදී ඇති. අපි ඉස්සරහට බලමු මෙන්න මේ dependencies කියන්නේ මොනවද? ඒවා තව අපි ඉස්සෙල්ලා කියපු විදිහට manually add කරන්නේ කොහොමද කියන ඒවා අපි ඉස්සරහට බලමු. හරි. දැන් අපි ඉස්සෙල්ලා කරේ start.spring.io කියන වෙබ්සයිට් එකට අපේ වෙබ් බ්‍රවුසර් එකකින් ගිහිල්ලා කොහොමද project එකක් අපි create කරගන්නේ කියලා. එතකොට ඒ විදිහටම අපිට IntelliJ IDEA කියන IDE එකෙනුත් අපිට project එකක් create කරගන්න පුළුවන් ලේසි විදියක් තියෙනවා. මම ඒකත් කියලා දෙන්නම්. අරක එක විදියක් මේක ඒ දෙයම කරන්න පුළුවන් තව විදියක්. එතකොට IntelliJ IDEA open කරගත්තට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන new project කියලා. ඒක click කරන්න. ඊට පස්සේ මෙතන generators වල ඔයගලන්ට පේනවා ඇති Spring Initializer කියලා එකක් තියෙනවා. ඒක select කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ project එකට name එකක් දෙන්න. මෙතන demo මම මේකම තියෙනවා. language එක තෝරන්න. ඔයගලන් git repository එකක් හදා ගන්න ඕන නම් මෙතනින් මේක කරගන්න පුළුවන් ඔයගලන් ලේසියෙන්ම. ඊට පස්සේ location එක තෝරගන්න පුළුවන්. ඒ වගේම මේක maven කියලා තෝරගන්න. group ID එක දෙන්න පුළුවන්. මම මේක මේ තියෙන default valuesම තියෙනවා. artifact ID artifact එක දෙන්න පුළුවන් ඔයගලන්ට. package එක දෙන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ගේ තියෙන JDK version එක select කරගන්න. Java version එක සහ packaging කියන එක Java කියන එක තෝරන්න. ඊට පස්සේ next click කරාම අපි ඉස්සෙල්ලා dependencies set කරා වගේම මෙතනත් අපිට dependencies set කරගන්න option එකක් දීලා තියෙනවා. එතකොට ඔයගලන්ට ඉස්සෙල්ලා වගේම ලේසියි search කළා. දැන් ඉස්සෙල්ලා add කරගත්ත Spring Web කියන එක add කරගත්තා අපි. logbook කියන එක add කරගත්තා. සහ MySQL driver එක add කරගත්තා. ඔය තුන තමයි අපි දැනට add කරගත්තේ. ඊට පස්සේ ඔයගලන්ට අතනදී generate කරගත්තා වගේ මෙතනදී එක click එකකින් ඔයගලන්ට project එක create කරගන්නව පුළුවන්. එතකොට ඉස්සෙල්ලා වගේම තමයි මේකිනුත් ඔයගලන්ට
ඕගොල්ලන්ගේ Spring Boot project එක generate කරගන්න පුළුවන්. එතකොට ඉස්සෙල්ලා වගේම pom.xml එකේ අර dependencies ටික ඒ විදිහටම add වෙලා තියෙනවා. මෙතනින් ඕගොල්ලන්ට අවශ්‍ය නම් වෙනස් කරගන්න පුළුවන්. මේ දෙවිදියෙන් කොයි විදියෙන් හරි ඕගොල්ලෝ මෙන්න මේ කියන step එකට ආවනම් ඕගොල්ලෝ අද අපේ aim එක සම්පූර්ණ කරලා තියෙනවා. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. අපි ඊළඟ වීඩියෝ එක එහෙම නැත්නම් 5 වෙනි එපිසෝඩ් එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් අපේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ මේ Spring Boot සහ Backend Development වගේ දේවල් ඉගෙන ගන්න ආසේ යාළුවෝ ඉන්නවනේ ඒගොල්ලන්ට අනිවාර්යෙන්ම කියන්න. ඒ වගේම like කරන්න, share කරන්න වීඩියෝ එක.